ආයුබෝවන් ඩේලි කිචන් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ මල්ටි කුකර් එකේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් පැස්ටා රෙසිපි. අපි බලමු මුලින්ම මොනවද මේක හදාගන්න ඕනේ කියලා. පැස්ටා ග්‍රෑම් 250ක්, කැරට් අලයක්, තක්කාලි ගෙඩියක්, ලීක්ස්, බීලූණු ගෙඩි භාගයක්, සුදු ලූණු බික් 2ක්, බිත්තරයක්, රම්පේ කරපිංචා. මේ දේවල් තමයි ඕනේ වෙන්නේ. අද මම මේ පැස්ටා එක හදන්නේ 4 දෙනෙක්ට ප්‍රමාණවත් වෙන්න. අපි මුලින්ම පැස්ටා එක තම්බ ගන්න ඕනේ. පැස්ටා එකට ලුණු කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ පැහුණු උණු වතුර පැස්ටා ටික වැහෙනකම් එකතු කර ගන්නවා. මෙහෙම එකතු කරලා හැන්දකින් කලවම් කර ගන්නවා. මේ විදිහට කලවම් කරන්නේ ලුණුයි කහයි පැස්ටා එකට හොඳින් අල්ල ගන්න ඕන නිසා. ඊට පස්සේ භාජනයේ වහලා විනාඩි 12ක් විතර තැම්බෙන්න තියාගන්න. ඊළඟට පැස්ටා ටික තැම්බෙන අතරතුරේ ඔයාලට පුළුවන් එළවලු ටික කපා ගන්න. මුලින්ම ලීක්ස් ටික මේ ආකාරයට සිහින්ව කපා ගන්න. කැරට්, බීලූණු, සුදු ලූණු මේවා සිහින්ව කපා ගන්න. තක්කාලි තරමක් ලොකු කැබලි වෙනසේ කපා ගන්න. මේ අතරම මතක් කරනවා ඔයාලා තාමත් ඩේලි කිචන් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හරි දැන් පැස්ටා එක විවෘත කරලා බලනවා හොඳට තැම්බිලාද කියලා. පැස්ටා එක තැම්බිලාද කියලා බලා ගන්න නියපොත්තෙන් තද කරලා බලන්න. එතකොට පැස්ටා එක දෙකට කැඩෙනවා නම් හොඳින් තැම්බිලා. දැන් පැස්ටා එකේ වතුර ටික පෙරා ගන්න. ඔයාලා මතක ඇතුව පැස්ටා එකේ වතුර පෙරාගත්ත ගමන් ඇල් වතුරෙන් පැස්ටා එක හොද ගන්න. එතකොට පැස්ටා එක ඇලෙන එක නවත්ත ගන්න පුළුවන්. ඊට පස්සේ පොල් තෙල් හරි මාගරින් හරි පැස්ටා එකට දාලා කලවම් කර ගන්න. හරි. අද මම මේක හදන්නේ මල්ටි කුකර් එකේ. ඔයාලට ගෑස් එකේ වුණත් මේක හදාගන්න පුළුවන්. ගොඩක් අයට ගෑස් ප්‍රශ්න තියෙන නිසායි මම මේකේ හදන්නේ. මුලින්ම මල්ටි කුකර් එකේ cooking setting button එක press කරලා කුකර් එක රත් වෙන්න තියෙනවා. ඊළඟට බටර් මේස ඇඳි 2ක් විතර එකතු කරලා රත් වෙන්න තියාගන්නවා. බටර් ටික රත් වුණාට පස්සේ සුදු ලූණු, බීලූණු, කරපිංචා, රම්පේ, කුරුඳු පොතු, කරාබුනට එකතු කරලා තෙම්පරාදු කරගන්න. විනාඩියකට විතර පස්සේ හොඳ සුවඳකුත් ඔයාලට දැනෙයි. ඊට පස්සේ කපාගත්ත කැරට් ටික එකතු කරගන්න. ඊට පස්සේ ලීක්ස් ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. මේකට ලුණු කුඩු තේ හැඳි භාගයක්, ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න.
ගම්මිරිස් සැරට කන්න කැමති අයට ටිකක් වැඩියෙන් ගම්මිරිස් එකතු කරලා ගන්න පුළුවන්. ඒ වගේම සැරට කන්න කැමති අයට කෑලි මිරිස් ටිකක් මේකට එකතු කරන්න පුළුවන්. පුංචි බබාලට මේ පැස්ටා එක හදනවා නම් ගම්මිරිස්, කෑලි මිරිස් නැතුව වුණත් මේ රසටම හදාගන්න පුළුවන්. දැන් බිත්තරයක් එකතු කරගන්න. එළවලුත් එක්ක හොඳට බිත්තරය කලවම් කරගන්න. දැන් කපාගත් තක්කාලි එකතු කරගන්න. දැන් මේ හොඳින් තෙම්පරාදුණු මිශ්‍රණයට පැස්ටා ටිකෙන් ටික එකතු කරගෙන කලවම් කරගන්න. පැස්ටා ටිකෙන් ටික එකතු කරන්නේ එළවලුත් එක්ක හොඳින් මිශ්‍ර වෙන්න ඕනේ නිසායි. චිකන් රසට කන්න කැමති අයට මේකට සිහින්ව කපා බෙදගත් චිකන් එකතු කරගන්න පුළුවන්. විනාඩි 1මාරක් විතර මෙහෙම කලවම් කරගෙන මල්ටි කුකර් එක ඕෆ් කරන්න. ඔන්න දැන් රසම රස පැස්ටා එක ලෑස්ති. ඉතින් ඔයත් මේ රෙසිපි එක try කරලා බලන්න. මතක ඇතුව channel එක subscribe කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝකින් හමු වෙමු.